ඔන්න අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපේ ගවර්නන්ස් ගැන කතාවේ තුන්වෙනි කොටස. මේකදී අපි බලාපොරොත්තු වෙනවා load sensing and speed sensing ගවර්නන්ස් කොහොමද වැඩ කරන්නේ කියන එක. ඊට අමතරව මම බලාපොරොත්තු වෙනවා කතා කරන්න actual UG8 ගවර්න එකක් එක් diagram එකත් එක්ක compare කරන්න. අපි දැන් මෙච්චර කාලේ ඉගෙන ගත්ත දේවල් ටික ඒකට සම්බන්ධ කරලා එහෙම UG8 ගවන එකක් එක්ක ඒක දැනට තියෙන මෙකැනිකල් ගවර්නන්ස් වලින් ඇඩ්වාන්ස් ගවන එකක්. ඒතර ඒකේ තියෙන ඇඩ්ජස්ට්මන්ට් සහ ඒකේ තියෙන ක්‍රියාකාරීත්වය රිමෝට් ඔපරේෂන් එකේදී කොහොමද ඒකෙන් ගවන එකෙන් ෆියල් කන්ට්‍රෝල් කරන්න එන්ජින් එකට. ඒතර ඒකේ තියෙන ලිමිටර්ස් මොනවද? Droop එක ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද? ස්පීඩ් එක ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද? ඒ වගේ දේවල් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඩිස්කෂන් එකේදී අපි දිගින් දිගට යනකොට අපි ඉලෙක්ට්‍රොනික ගවර්නන්ස් කතා කරනවා. එතකොට ඉලෙක්ට්‍රොනික ගවර්නන්ස් එක අපි ආයි ඇක්චුේටර්ස් ගැන කතා කරනවා. එතකොට මේන් එන්ජින් ගවර්න එකක් ගත්තයින් පස්සේ මේන් එන්ජින් ගවර්න එකක් කොහොමද වැඩ කරන්නේ? එතකොට තියෙන ෆුවල් ලිමිටර්ස් මොනවද? ඒවයි තේරුම මොකක්ද? ඇයි එහෙම ෆුවල් ලිමිටර්ස් දාලා තියෙන්නේ? ටෝක් ලිමිටර් කියලා කියයි, ස්කැවෙන්ජ් ෆුවල් ලිමිටර් කියලා කියයි. අන්න ඒ වගේ දේවල් ගොඩක් අපි කතා කරන්න බලාපොරොත්තු. හරි. එහෙනම් අපි මේ මාතෘකාවට යමු. මුලින්ම මොකද්ද? governance with speed and load sensing. අපි මුලින් කතා කරපු governance set එකම අපි කතා කරේ ස්පීඩ් එක, එන්ජින් එකේ ස්පීඩ් එක ඩිටෙක්ට් කරලා මෙන්න මේ කෙලවරේ තියෙන arrangement එකෙන්, ball head arrangement එකෙන් ස්පීඩ් එක sense කරනවා එන්ජින් එකේ. ඒ අනුව එයා fuel rack එක අඩු වැඩි කරනවා. එතකොට මම මේ ගැන ඩිස්කෂන් එක යන්නේ නැහැ. මොකද මගේ සෙකන්ඩ් වීඩියෝ එකේ තියෙනවා කම්පන්සේෂන් arrangement එකත් එක්ක මේ තියෙන හයිඩ්‍රොලික් සර්වෝ ගවර්නර් එකක් වැඩ කරන සම්පූර්ණම විදිය එක්ස්ප්ලেইন කරලා. එතකොට මේ පාර්ට් එකට අමතරව මේ තියෙන සම්පූර්ණම ස්පීඩ් සෙන්සින් පාර්ට් එක. ඊට අමතරව ඒ ගවර්නර් එකටම ඇඩ් කරලා තියෙනවා තව පාර්ට් එකක්. මේ පාර්ට් එක තමයි ලෝඩ් සෙන්සින් පාර්ට් එක. දැන් අපි මුලින් කතා කරමු ඇයි මේ ලෝඩ් සෙන්සින් පාර්ට් එක ඕන වෙන්නේ? ඒක කොච්චර වටිනවද? ඇත්තට මෙහෙම බලන්න අපි ජෙනරේටරයක් ගැන හිතමු. ඒ ජෙනරේටරේ ලෝඩ් එක වෙන්නේ ඒ වෙලාවේදී බස් බාර් එකට සම්බන්ධ කරලා තියෙන ඉලෙක්ට්‍රිකල් ඇප්ලයන්සස් ටික. එතකොට අපි දන්නවා පවර් එක. ඒ වෙලාවේ ලෝඩ් එක විදිහට අපිට ගන්න පුළුවන් පවර් එක. ඒ කියන්නේ P සමානයි VI කියලා ගත්තාම වෝල්ටේජ් එක සහ කරන්ට් එකේ ගුණිතය තමයි ඒ වෙලාවේ පවර් එක විදිහට ගන්න. එතකොට එන්ජින් එක බස් බාර් එකට කනෙක්ට් කරලා තියද්දී අපි වැඩිපුර ලෝඩ්ස් බස් බාර් එකට කනෙක්ට් කරන්න මොකද වෙන්නේ? එන්ජින් එකට එන ලෝඩ් එක වැඩි වෙලා එන්ජින් එක ස්ලෝ ඩවුන් වෙන්න බලනවා. එතකොට ඉස්සෙල්ලම ස්ලෝ ඩවුන් වෙන්න අපි හිතමු එන්ජින් එකට දිගටම එක විදිහට ෆුවල් ගන්නට දීගෙන තියෙනවා නම් එන්ජින් එක ස්ලෝ ඩවුන් වෙන්න රීසන් එක මොකක්ද? ලෝඩ් චේන්ජ් එක. ලෝඩ් එක වැඩි වෙච්ච එක. එහෙනම් අපිට තේරෙනවා එන්ජින් එකක ස්පීඩ් එක වෙනස් වෙන්න කලින් ඉස්සෙල්ලම වෙනස් වෙන්නේ ලෝඩ් එක. එහෙනම් අපිට පුළුවන් නම් ස්පීඩ් චේන්ජ් එකට කලින් ලෝඩ් චේන්ජ් එක අඳුරගෙන ඒකට අනුව රෙස්පොන්ස් කරන්න අපේ සිස්ටම් එක අපිට වඩාත් ස්ටේබල් විදියට තියාගන්න පුළුවන්. අන්න ඒක එයිම් කරගෙන තමයි ලෝඩ් සෙන්සින් ගවර්නන්ස් අඳුරන්න දුන්නේ. ඉතින් අපි බලමු කොහොමද ස්පීඩ් එක වෙනමත් ලෝඩ් එක වෙනමත් සෙන්ස් කරගෙන තියෙන්නේ කියලා. දැන් ස්පීඩ් සෙන්ස් කරන එකේ ප්‍රශ්නයක් නැහැ. මොකද ස්පීඩ් සෙන්ස් කරන්නේ මේ බෝල් හෙඩ් arrangement එක මෙතන drive shaft එකකට කනෙක්ට් කරලා තියෙනවා. drive shaft එකකින් ඒක ස්පීඩ් එක සෙන්ස් වෙනවා. එන්ජින් එකේ RPM එක drop වෙනවා. මේක ඩිරෙක්ට් කපල් කරලා තියෙනවා එන්ජින් එකට. ඒ අනුව fly weights වල ස්පීඩ් අඩු වැඩි වීම අනුව ස්පීඩ් එකට අනුව fuel regulate වෙනවා. දැන් අපි මේ පාර්ට් එකට ફોකස් වෙමු. බලන්න මේ පැත්තේ ස්පීඩ් පවර් පිස්ටන් එක වගේම ලෝඩ් එක පැත්තට ලෝඩ් පවර් පිස්ටන් එකක් තියෙනවා fuel rack එක handle කරන්න, control කරන්න. ඒ මොකද අපේ ගවර්නර් එෆර්ට් එක වැඩි කරගන්න තමයි අපි මේ වගේ හයිඩ්‍රොලික් පවර් පිස්ටන් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට ඒකම අපිට පේනවා ඒ ලෝඩ් පවර් පිස්ටන් එකට එන ඔයිල් සප්ලයි එක වෙනස් කරන්න මෙතන තියෙනවා වෙනම arrangement එකක්. මේ කොළ පාටින් තියෙනවා පයිලට් වෑල් එක. පයිලට් වෑල් එකට high pressure oil line එකක් තියෙනවා. උඩ පැත්තෙන් drain එක තියෙනවා. මෙන්න මෙතන තියෙන අපිට ටිකක් වෙනස් දෙයක්. පයිලට් වෑල් එකට සම්බන්ධ කරලා තියෙනවා solenoid load computer එකකින් එන solenoid control arrangement එකක්. ඒතකොට මේ solenoid controller එකෙන් මොකක්ද කරන්නේ? එන්ජින් එකෙන් එන load variation එක අනුව මේ පයිලට් වෑල් එක ඉහළට සහ පහළට move කරනවා. හිතන්න load එකක් වැඩි වෙනකොට මෙන්න මේ පයිලට් වෑල් එක උඩට ඉස්සෙනවා කියලා. ලෝඩ් එක වැඩි වෙනකොට මේක උඩට ඉස්සෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ වෑල් එක මෙතනින් ඕපන් වෙලා මේ පෝට් එක through high pressure oil මෙතනින් high pressure oil
මේ පැත්තට එන්න ගන්න. මම මේ පාට වෙනස් කරන්න නැත්නම් අපිට පටලැවෙනවා. right. මෙතනින් high pressure oil මේ පැත්තට එන්න ගන්න. ඒ කියන්නේ load එකක් වැඩි වුණාම load එක වැඩි වෙලා මේ පැත්තට ගියයින් පස්සේ. මේ පැත්තට oil වැඩි වුණාම ඔන්න fuel increment පැත්තට යනවා. ඒකම මෙතන තියෙනවා feedback arm එකක්. proportional action armයක් අර මෙතන transmitting piston එකට දැම්මා වගේ. ඒ කියන්නේ නිකන් හරියට droop arm එකක කිට්ටු වෙන arrangement එකක් තියෙනවා. මෙහෙන් ඉස්සෙනකොට මෙතනින් පහත් වෙනවා. එතකොට මෙයා ඉස්සෙන්න ගියපු එක ආයෙ ටික ටික පල්ලෙහාට කරනවා. ඒ කියන්නේ මේක නෙගටිව් ෆීඩ්බැක් එකක් විදිහට වැඩ කරනවා. නෙගටිව් ෆීඩ්බැක් එකක් විදිහට වැඩ කරලා සිස්ටම් එක ඔෆ්සෙට් එකක් ඇතුව දුවනවා. දැනට අපිට මෙහෙම කතා කරන්න පුළුවන්. මොකද මේකේ තියෙන ප්‍රොපෝර්ෂනල් ඇක්ෂන් එකක් අඳුනලා දීලා විතරයි වගේ. නමුත් ස්පීඩ් රෙගියුලේෂන් එක පැත්තෙන් නුත් රිස්පොන්ස් වෙන නිසා මේ දෙකේම සමේෂන් එකක් විදිහට තමයි අවුට්පුට් එක මේන්ටේන් වෙන්නේ. එතකොට ස්ටේබල් ඔපරේෂන් එකක් මේන්ටේන් වෙනවා. කොන්ස්ටන්ට් RPM එක මේන්ටේන් වෙනවා. දැන් මේ ලෝඩ් කම්පියුටර් එක කියන එක හිතන්නකෝ ජෙනරේටර් එකක නම් ලෝඩ් එක කොහොමද මෙෂර් කරන්නේ? කොහොමද මේ පවර් එක කියන්නේ වෝල්ටේජ් එක සහ කරන්ට් එක යුනිට් එක කැල්කියුලේට් කරන්න කියලා අපි ඉලෙක්ට්‍රොනික ගවන පාර්ට් එකේදී ටිකක් සවිස්තරාත්මකව කතා කරමු. දැන් ඒ වගේම අපි මේකේ ස්පීඩ් ලෝඩ් එක අඩු වෙන වෙලාවෙදී මොකද වෙන්නේ? මෙන්න මේ ලෝඩ් කම්පියුටර් එකෙන් මේ සොලනොයිඩ් එකට සිග්නල් එකක් දීලා මේ පයිලට් වැල් එක පල්ලෙහාට මූව් වෙනවා. ඒක පල්ලෙහාට මූව් වුණායින් පස්සේ මේ ඇතුලේ තියෙන ඔයිල් ටික ඩ්‍රේන් වෙනවා මෙන්න මේ දුරු පාට ඒරියා එකෙන්. එතනින් ඩ්‍රේන් වුණායින් පස්සේ ලෝඩ් පවර් පිස්ටන් එක පල්ලෙහාට මූව් වෙලා ෆුවල් ඩික්‍රීස් කරනවා. මේක තමයි ලෝඩ්ස් ඇන්ඩ් ස්පීඩ් සෙන්සිං ගවන එකක බේසික් working principle එක. අපි දැන් ඊළඟට යමු කතා කරන්න UG8 actual ගවන එක කොහොමද arrangement එකේ තියෙන similarity මේ අපි ඉගෙන ගත්ත governance එකත් එක්ක තියෙන similarity මොනවද කියන එක කතා කරමු.